කියලා පිළිගන්නවා විදු ටෙක්නොලොජි YouTube channel එකත් එක්ක. අද මං ඔයාලට මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න ඔයාලගේ ෆෝන් එකට, ඒ කියන්නේ ඔයාලගේ WhatsApp එකට ඕනම කෙනෙක් එවන මැසේජ් එකක් ඔයාලා සීන් කරත් එයාට සීන් කරේ නෑ වගේ, කියන්නේ නිල් පාට හරි දෙක පෙන්වන්නේ නැති වෙන්න හදාගන්නම ලේසිම ක්‍රමයක් ගැන. හරි, අපි වැඩි කතා බහක් නැතුව යමු අපේ වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් ඔයාලගෙන් පුංචි දෙයක් ඉල්ලන්න තියෙනවා. තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක press කරලා all දාගන්න. ඉස්සෙල්ලාම ඔයාලගේ ෆෝන් එකේ තියෙන WhatsApp application එක ඕපන් කරගන්න. මම මගේ ෆෝන් එකේ තියෙන WhatsApp application එක ඕපන් කරගන්නවා. දැන් ඔයාලා කරන්න ඕනේ මේ උඩ තියෙන ඩොට් තුන මත එකපාරක් ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මේ වගේ ඉන්ටර්ෆේස් එකකට අරගෙන යනවා. මෙතනින් ඔයාලා කරන්න ඕනේ මෙතන මේ තියෙන setting කියන ඔප්ෂන් එක මත එකපාරක් ක්ලික් කරගන්න. ඒ කියන්නේ අවසානයේ තියෙන. දැන් නැවතත් ඔයාලා මේ වගේ ඉන්ටර්ෆේස් එකකට අරගෙන යනවා. මෙතනින් ඔයාලා කරන්න ඕනේ මේ මෙතන තියෙන privacy කියන ඔප්ෂන් එක මත එකපාරක් ක්ලික් කරන්න. මං ඊතලයක් දාලා පෙන්නන්නම්. මෙන්න මෙතන privacy කියන ඔප්ෂන් එක මත එකපාරක් ක්ලික් කරගන්න. දැන් ඔයාලට චුට්ටක් පහළට ගියාම බලන්න පුළුවන් මේ වගේ අපේ කොළ පාට ටික් එකක් වැටලා තියෙනවා. ඒ කියන්නේ ඔන් වෙලා. අන්න ඒ ටික් එක ඔෆ් කරගන්න ඕනේ. ඔෆ් කරගත්තන් පස්සේ ඔයාලට ඒ කියන්නේ ඔයාලට අර මං ඉස්සෙල්ලා කිව්වා වගේ WhatsApp එකේ මැසේජ් එක එවපු කෙනාට හරි දෙක විතරයි පෙන්වන්නේ. ඔයාලා මැසේජ් එක සීන් කරත් එයාට පෙන්වන්නේ නිකන් හරි දෙක විතරයි. මං හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පාර තියෙන රතු පාට subscribe button එක press කරලා all දාගන්න. හරි, අපි ආයෙත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්.